මන්දාර දැන් ජූලි 26 කියන්නේ දැන් රිලීස් වෙලා තියෙන ෆිල්ම් එක. ඉතින් ඔයාලට ඇවිල්ලා දැන් චිත්‍රපටි නරඹන්න හැකියාව තියෙනවා. මේක දැන් අතමක ප්‍රියන්තගේ ෆිල්ම් එකක්. මුලින්ම කියන්න ඕනේ අපි ගොඩක් ආදරය කරන ෆිල්ම් දෙකක් තමයි ආදරෙන් කතාවක් සහ දේදුණු ආකාශය කියන්නේ. ඒ වුණාට මන්දාර කියන්නේ ඒක ගොඩක්ම වෙනස් චිත්‍රපටියක්. ගොඩක්ම කියන්නේ ඒකේ ප්‍රියන්තගේ ඩිරෙක්ෂන් ඇන්ගල් එක අනිවාර්යෙන් තියෙනවා. ඒ ටේස්ට් එක තියෙනවා. ඒකට ෆුල් ඩිෆරන්ට්. ස්පෙෂලි මම නම් විලන්ට ගොඩක් ආසයි. බිමල් සේන මරුවා. ඒ කියන්නේ විලන්ට වල ගොඩක් ආසයි. එයාගේ ඇටිටියුඩ් එකට, එයාගේ moods වලට, එයාගේ බෑක් ස්ටෝරි එක ටිකක් උනත් අපි තව ආසයි. එයාගේ බෑක් ස්ටෝරි එක තව මම බලන්න ආසයි. මම මෙතන මේ රියැක්ෂන් එකක් නෙවෙයි දෙන්නේ. මම රියැක්ෂන් වෙනම දෙන්න. මම ආසයි මේ ෆිල්ම් එකට. මේක අයියනම් කියන්නේ අපේ ඉන්න නෙක්ස්ට් දැන් රයිසිං ස්ටාර් ඉස්සරහට හොඳ සුපර් ස්ටාර් කෙනෙක් වෙයි. ඒ කියන්නේ ඔයාලා බලන්නකො. දැන් බොඩි එකත් හදාගෙන සැරට ඇවිල්ලා ගැම්මෙන් ඇවිල්ලා තියෙන ෆුල් ආයි නෑ. මේ එකක් විතරයි. ඉස්සරහට තව ගොඩාක් ෆිල්ම් මේ මේකයි එකේ. ඉතින් බලන්න. ඒ කියන්නේ අපේ අස්පරාමයට බලාගෙන ස්ටාර් කෙනෙක් වෙමින් බිහිවෙයි. ඉතින් රෙඩි වෙලා ඉන්න එකට. ස්පෙෂල්ම තව කියන්න මන්දාර ගැන. කියන්නේ චුලක්ෂි අක්ක ගැන. චුලක්ෂි අක්කගේ one of the best ඇක්ටිං අපිට බලාගන්න පුළුවන් මේ චිත්‍රපටයේ. ඒ කියන්නේ වෙනස්ම දෙයක්. ඉතින් වෙනස්ම කියන්නේ සෑහෙන යාගේ එෆර්ට් එක දාලා තියෙන මේ ෆිල්ම් එක වෙනුවෙන්. ඉතින් සෑහෙන හොඳයි. ඉතින් ඇවිල්ලා බලන්න පුළුවන් හොඳ චිත්‍රපටියක්. ඒ කියන්නේ ෆැමිලි එකත් එක්ක ඇවිල්ලා බලන්න පුළුවන් කමර්ෂල් ටයිප් ෆිල්ම් එකක්. ඉතින් එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ ඇවිල්ලා බලන්න මේ චිත්‍රපටිය. හැමදාම නැගි ෆිල්ම්ස් එන්නෙත් නැහැ. ඉතින් වෙනස්. ඒ කියන්නේ දැන් ඔයාලා කියන්නේ අර හොඳ ලෙවල් එකට ෆිල්ම් එන්නේ නැහැ අරකයි මේකේම කියනවනේ. මම ඇවිල්ලා බලන්න මන්දාර. ඉතින් ඒ කියන්නේ ෆුල් ඩිරෙක්ෂන් ද සිනමැටික් වේ ද සිනමැටික් සීන්ස් ද එතකොට ටෙක්නොලොජි ද වලාස ඇක්ෂන් ද රොමෑන්ස් ද රොමෑන්ස් එක ඉමෝෂනල් ඇන්ගල්ස් ද ඉමෝෂනල් ඇන්ගල් එක අපිට ඒ කියන්නේ අඩන්නත් තියෙනවා ෆිල්ම් එකේ. හරි අඩන්නත් ලෑස්තිලා ඉන්න. මට නම් ඇඩෙන්න ඕනේ වෙන්න ආපු වෙලාවල් තියෙන සමහරවිට කඳුළු ඇක්කරිච්ච වෙලාවල් තියෙනවා. ඉතින් මම අනිවාර්යයෙන් මේක රිලැක්ස් එක වෙලා බලනවා. ඒ වගේම හැවලොක් එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. හැවලොක් එකේ දැන් IMAX එක ඕපන් වෙලා තියෙනවා. ඒ වගේම අනිත් ඔඩිටෝරියම් ඕපන් වෙයි. අපි බැලුවේ එකක බැලුවේ. හොඳයි. සෑහෙන හොඳයි. හොඳ සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා. ස්කෝප් ලගේ හොඳ වැඩක් කරලා තියෙනවා. ඉතින් එල්ල බලන්න පුළුවන්. හොඳයි. ඇවිල්ලා මේකෙත් normal ඔඩිටෝරියම්ස් ඕපන් කරාම අනිවාර්යයෙන් බලන්න. හරි ඇති. ඉතින් ඔයාලා චිත්‍රපටි නරඹන්න. මන්දාර ඔයාලට ඇවිල්ලා ඉන්න ඔන්න. මම මෙතන නතර කරනවා. ඉතින් හැමෝට ගොඩක් ස්තුතියි. අපිට ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මන්දාර බලන්න අනිවාර්යයෙන්. හොඳ ෆිල්ම් එකක්.